ඔන්න අපි ෂෝ ඔක්කොම ඉවරලා අපි ෂොපින් පාරක් දාලා අද ලංකාවට එන්න යන්නේ. ජය වේවා. ඩුබායි වලට වහිනවා. මේ ඉන්නේ දුමින්ද අයියා, දුමින්ද අයියා තමයි අපේ ෂෝ එක කරේ. අති සාර්ථක ප්‍රසංගයක්. මොනවද කියන්නේ? අනිවාර්යෙන් ඕල් රයිට් ආවා කියන්නේ ඉතින් හොඳ සෙනඟකුත් ආවා. ලස්සන ප්‍රසංගයක් අපි ඉදිරිපත් කරා. ජය වේවා, ජය වේවා. ආයේ අපි දවසක් ආයේ අනිවාර්යෙන් හම්බෙමු, හම්බෙමු. ජය වේවා. අපිට එද්දි පොඩ්ඩක් පරක්කු වුණා මේ බැගේජ් ටික ඔක්කොම ක්ලියර් කරගෙන. මේ අපේ ගයන් අයියා. මෙයා මම හින්දා තමයි ඉතින් ක්ලියර් කරාගත්තේ. ඒක මේක දන්නවනේ. ඒක ඔක්කොම නිසා ඒගොල්ලෝ ඉක්මනින් කරලා දුන්නා. ඔව් ගයන් අයියා අඳුරගත්ත එතන කට්ටිය දැක්කම අනික බයත් වුණා නේ. බය වුණා. දන්නවනේ කනත්තට ගිහිල්ලා නේ. ජය වේවා. අපි ලංකාවට එන්න යන්නේ. මේක එන්න වීඩියෝ කරා. පිස්සු හැදෙන, පිස්සු හැදෙන ඩුබායි ඩියුටි ෆ්‍රී එක ගයිස්. අපි මේ ඩියුටි ෆ්‍රී එකේ ඇවිදගෙන යන ගමන් ගයන් අයියා මේ මං මේක මේ බල බල හිටියේ මේ මං මට සෙට් මගේ වැඩේට මං හිතන විදිහට මේක සෙට් වෙනවා. සෙට් නෑ. වැඩවලට යන්න. ගන්නවා දැන්. දැන් ගමු. ගමු නෑ. ෆ්ලයිට් එක ගෙනියන්න පුළුවන්. බලලා මොකක් කර කරමු. මේගොල්ලෝ අහලා එමු. මේ ෆ්ලයිට් එකට දාගන්න පුළුවන්ද? ඔව් මේ මේක අනිවාර්යෙන් ෆ්ලයිට් එකට දාගන්න පුළුවන් දාගන්න වුණොත් පුළුවන් නම් දැන් ගන්නවා. දැන් ගන්නවා මේ අපි ගන්න ගලුත්ම වාහනේ. යාළුවෙක් හම්බ වුණා නේ. Say hi. Hi. අපි දැන් දැක්ක Say hi. Hi. මගේ යාළුවෙක්. හිතන්නේ ටුවර් එක ගැන චන්දන අයියා. ටුවර් එක ගැන අංජලි.